මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ database management system question series එකේ question set number 25. ඉතින් අපි බලමු මොකද question set number 25 එකෙන් අපි ආන questions මොනවද කියලා. Find the average obtained in the first term mathematics subject. පළමු වාරයේ ගණිත විෂයෙන් ලබාගත් සාමාන්‍ය හොයන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි යමු දැන් Average SQL වලට මම මේ කොහොමද query statement එක type කරන්න කියලා. දැන් මම මේක execute කරනවා මොකද්ද අපේ result එක කියලා. ඉතින් ඔන්න අපිට එනවා average එක 71.845. ඉතින් මේ තමයි අපිට ඉන්නේ result එක පළමු වාරයේ ගණිත විෂයෙන් ලබාගත් සාමාන්‍ය මේ දෙතම අපේ result එක එන්නේ. ඉතින් අපි යමු අපි දැන් question එකට මොකද්ද අපි ඊළඟට අහන්න කියලා. ඊළඟ question එකෙන් අපෙන් අහනවා find the average obtained in the second term single subject. සාමාන්‍යම ආයේ average එකම ඒ කියන්නේ average එකම තමයි හොයන්නේ. නමුත් හොයන්න කියන්නේ දෙවන වාරයේ සිංහල විෂයන් ලබාගත් සාමාන්‍ය තමයි හොයන්නේ කියන්නේ. ඉතින් යමු අපේ Average SQL වලට මේක කොහොමද මම කරන්න කියලා. ඉතින් මේ විදිහට මම query statement එක කලින් query statement එකේ මම inner join queries මෙතනට ඇතුළත් කරා. ඉතින් බලමු මේක execute කරලා මොකද්ද අපිට එන result එක කියලා. ඉතින් ඔන්න අපිට එන result එක Single language and literature වල average එක අපිට මේ විදිහට පෙන්නනවා 87.875. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකද්ද අපි ඊළඟට අහන්න කියලා. ඉතින් තුන්වෙනි question එකේ නැත්නම් question number 3 එකෙන් අහනවා find the average of the marks obtained by Sachitra Vikrama Singh student in all subjects in the examination held on 2020 7/10 2020 අත්වෙනි මාස 10 වෙනි දින පැවති විභාගයේ සචිත්‍රා වික්‍රමසිංහ සිසුවිය සීල විෂයන් සඳහා ලබාගත් ලකුණු සාමාන්‍ය හොයන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි යමු දැන් Average SQL වලට මේක කොහොමද මම කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement type කරලා බලමු execute කරලා මොකක්ද result එක කියලා. ඉතින් අපිට එන result එක 63.09. ඒ කියන්නේ 2020 7 වෙනි මාස 10 වෙනි දින පැවති විභාගයේ සචිත්‍රා වික්‍රමසිංහ සිසුවිය සීල විෂයන් සඳහා ලබාගත් ලකුණු සාමාන්‍ය තමයි 63.09. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකද්ද අපි ඊළඟට අහන්න කියලා. අන්තිම question එකෙන් අපෙන් අහනවා arrange the marks obtained by all the students of class 11 in the first term in ascending order. ඉතින් 11 ඒ පන්ති සීලම සිසුන් පළමු වාරයේදී ලබාගත් ලකුණු ආරෝහණ පිළිවෙලට සකස් කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි දැන් යමු Average SQL වලට මේක කොහොමද මම කරන්න කියලා.
හොඳයි මේ විදිහට මම query statement එක මම type කරා. ඉතින් අපි බලමු execute කරලා මොකක්ද අපිට result එක කියලා. ඉතින් ඔන්න අපිට එනවා 11 පන්තියේ සීලම් සිසුන් පළමු වාරදී ලබාගත් ලකුණු ආරෝහණ පිළිවෙලට ඉතින් මම මේ විදිහට පෙන්නලා තියෙනවා. ඉතින් index number එක, first name එක, last name එක, ඊට පස්සේ agenda එක, contact number එක, ඊට පස්සේ class name එක, ඊට පස්සේ එයා ලියපු විභාගේ first term එක, ඊට පස්සේ first term එක පවත්වපු දිනේ, ඊට පස්සේ subject එක සහ subject එකේ ලකුණු මේ විදිහට මම පෙළගස්සලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 25 එක මම කළේ.